හයි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්න යන්නේ the ordinary fake සහ originals කොහොමද හඳුනගන්නේ කියලා. මේක ඇත්තටම ඉතාමත්ම අසීරු කාරණයක් වෙලා තියෙනවා. මොකද the ordinary කියන බ්‍රෑන්ඩ් එක අන්තර්ජාතිකව ඉතාමත්ම සුප්‍රසිද්ධ වෙච්ච බ්‍රෑන්ඩ් එකක්. ඒත් එක්කම ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් නිසා සාමාන්‍යයෙන් වෙළඳපොලේ තියෙන හොඳට ප්‍රතිඵල දෙන නිෂ්පාදනයන් අතුරින් බැලුවහම අඩු මුදලකට ගන්න පුළුවන් නිෂ්පාදන පෙළක් නිසාම මේක අන්තර්ජාතිකව ගොඩක් කට්ටිය පාවිච්චි කරන ඒත් එකම ප්‍රසිද්ධියට ලක්ුණ නිෂ්පාදනයක් නැත්නම් බ්‍රෑන්ඩ් එකක් වෙනවා. ඉතින් මේ නිසාම ගොඩක් ෆේක් ප්‍රොඩක්ට්ස් දැන් වෙළඳපොලේ තියෙනවා. මොකද මේ නිෂ්පාදන පෙළට තියෙන ඉල්ලුම වැඩි නිසාම. ඉතින් ගොඩක් අය ලංකාවට උනත් මේක පිටරටින් ගෙන්නනවා, ගෙනලා බෙදා හරිනවා. ඉතින් ගොඩක් වෙලාවල් වලට සමහර අය දැනගෙනද නැත්නම් නොදැනද දන්නේ නැහැ. මේ ෆේක් ප්‍රොඩක්ට්ස් උත් ලංකාවට ගෙනලා විකුණන වෙලාවල් තියෙනවා. සමහර වෙලාවල් තියෙනවා ෆේක් ප්‍රොඩක්ට්ස් වල කොස්ට් එක ගොඩක් අඩුයි. ඉතින් එතකොට ඒගොල්ලෝ ෆේක් එක ගෙනල්ලා ඔරිජිනල් එකක මිලට විකුණනවා ගොඩක් වෙලාවට. ඉතින් මේවා ආලේප කරන කට්ටියට තමයි ප්‍රශ්න ගැටලුකාරී තත්ත්වයන් නැති වෙන්නේ. ඉතින් මේක ගැන ඇත්තටම ගොඩක් දෙනෙක් මගෙනුත් අහලා තියෙනවා අකි කොහොමද මේ ඔරිජිනල් එකයි ෆේක් එකයි හඳුනගන්නේ කියලා දෙන්න කියලා. ඉතින් ඇත්තම් කාලෙන් කාලෙට මේ නිෂ්පාදනයන් වල පැකේජිනොත් ඇත්තටම ඕඩිනරි ආයතනයෙම වෙනස් කරන නිසාම අපිටත් හරි අපහසු වෙලා තියෙනවා මේකේ ෆේක් එකයි ඔරිජිනල් එකයි මෙන්න මේ විදිහට තියෙන්නේ කියලා කියන්න. හැබැයි මම අද ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා ෆේක් ප්‍රොඩක්ට් එකක් සහ ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක්. එතකොට අපිට පැහැදිලිවම ඔරිජිනල් එකේ ෆේක් එකේ වෙනස හඳුනගන්න පුළුවන් නිසා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉස්සල්ලාම අපි කතා කරමු නයිසිනමයිඩ් කියන නිෂ්පාදන මගේ ප්‍රියතම නිෂ්පාදනයක් තමයි the ordinary brand එකේ නයිසිනමයිඩ් එක. ඉතින් ගොඩක් ලංකාවේ වුණත් දැන් ගොඩක් ප්‍රසිද්ධ වෙමින් යන බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ ordinary එකේ නයිසිනමයිඩ් කියන ප්‍රොඩක්ට් එක. ඉතින් ඇත්තටම බැලු බැල්මට මෙන්න මේ තියෙන නිෂ්පාදනයන් දෙක බැලු බැල්මට ඇත්තටම ගොඩක් ලොකු වෙනසක් නෑ පැකේජින් එකේ පවා. ඉතින් ඒත් අපි ළඟට බැලුවොත් එහෙම මේකේ වෙනස්කම් අපිට කිහිපයක් බලා ගන්නට පුළුවන්. ඉතින් පළවෙනියට බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඔරිජිනල් එකේ ෆේක් එකේ පැකේජින් එකේ තියෙන කියන්නේ බොක්ස් එකේ තියෙන පාට. ඔයගොල්ලන්ට පේනවා ඔරිජිනල් එකේ ගොඩක් හොඳ සුදු පාටට තියෙන බොක්ස් එකක් තියෙන්නේ. හැබැයි ඕඩිනරි එකේ ෆේක් බොක්ස් එකේ තියෙන ටිකක් අව පැහැවෙලා තියෙන්නේ. ඒත් එක්කම ෆොන්ට් එක. ෆොන්ට් එකේ කලර්ස් බැලුවොත් එහෙම ඔරිජිනල් බොක්ස් එකේ ගොඩක් හොඳ තදට බෝල්ඩ් විදිහට තියෙනවා print එක. හැබැයි ෆේක් එකේ චුට්ටක් නිකක් අර ෆේඩ් වෙලා වගේ තියෙන letterings එහෙම. ඉතින් ඒ වගේ වෙනස්කමක් දකින්නට පුළුවන්. ඒත් එක්කම මේ ordinary එකේ එන අර ඇෂ් බෑන්ඩ් එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඔරිජිනල් එක චුට්ටක් තද පැහැයට තමයි තියෙන්නේ. ෆේක් එකේ ටිකක් ලයිට් සිල්වර් පැත්තකට තමයි මේ බෑන්ඩ් එක තියෙන්නේ. ඉතින් මේ වගේ වෙනස්කම් ටිකක් තමයි අපිට උඩින් කියන්නේ පළවෙනි ලුක් එක අපි මේ පැත්තෙන් ෆ්‍රන්ට් එකෙන් බැලුවම තියෙන්නේ. ඉතින් සයිඩ්ස් වලට යනකොට ගොඩක් වෙලාවට අකුරු වල වෙනසක් තමයි අපිට බලා ගන්න පුළුවන්. නැත්නම් එකම විදිහට ඔයගොල්ලන්ට පේනවා හැමදේම අකුරෙන් අකුර වචනෙන් වචන හැමදේම එකම විදිහට තමයි තියෙන්නේ. වෙනසකට තියෙන්නේ අර ලෙටර්ස් වල තියෙන ක්වොලිටි එක, කලර් එක සහ බොක්ස් එකේ තියෙන කලර් එක. ඒත් එකම පිටිපස්ස බැලුවොත් එහෙම ඒත් ඒ විදිහමයි හැමදේම එකාකාරයෙන් තියෙන්නේ. හැමදේම ලියලා තියෙන විදිය ඒ හැමදේම වෙනසකට තියෙන්නේ. මම කලින් කිව්වා වගේ ෆොන්ට් එක කියන්නේ අකුරු වල තියෙන කලර්ස් තමයි ඇත්තටම වෙනසකට තියෙන්නේ. මේ තියෙන අනිත් සයිඩ් එක ඉතින් ඔයාලට පේනවා ඇති ඇත්තටම එකම විදිහයි කිසිම වෙනසක් නැහැ. ඔරිජිනල් එකේ අකුරු ටිකක් තද පැහැයි ෆේක් එක ටිකක් ලා පැහැයි. ඉතින් උඩින් බැලුවත් එකම විදිහයි. අපි මෙන්න මේ බාකෝඩ් එකේ පැත්ත බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති එක
එකම බාකෝඩ් එක තියෙන්නේ. අන්න ඒක තමයි තියෙන ලොකුම ගැටලුව. මොකද බාකෝඩ් එක වුණාම ඇත්තටම ගොඩක් අය අහනවා බාකෝඩ් එක කියන්න කියලා කියනවා ගොඩක් අය නිෂ්පාදනයක් ඕඩර් කරනකොට. හැබැයි මේ ඔරිජිනල් එකේ ෆේක් එකේ තියෙන බාකෝඩ්ස් දෙකත් එකම එකක් තමයි. වෙනසකට තියෙන්නේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන බැච් නම්බර් එකක්. අන්න ඒක වෙනස්. මේකේ තියෙන එක TI ඔරිජිනල් එක TI32F කියන එක තියෙන. මේකේ තියෙන TBR1. ඒ කියන්නේ ලෙටර්ස් තුනක් එක්ක එකක් ඉලක්කමක් තමයි එන්නේ ෆේක් එකේ. ඒකත් වෙනස් වෙන්න පුළුවන්. මොකද මේගොල්ලෝ කාලෙන් කාලට වෙනස් කරන නිසා. ඉතින් අන්න එතනින් තමයි ඇත්තටම හොයන්න පුළුවන් පැහැදිලි වෙනසක් තියෙන්නේ. බොක්ස් එකේ තමයි පැහැදිලි වෙනසක් තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට බොටල්ස් දෙක ගත්තොත් එහෙම බොටල්ස් දෙකෙත් ක්ලියර්ලි ලොකු වෙනසක් නෑ. එකම විදිහට තමයි බොටල්ස් දෙක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බොටල්ස් දෙක ළඟට බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා හරිම ක්ලියර් ෆොන්ට් එකක් තමයි තියෙන්නේ. ඔරිජිනල් එකේ ෆේක් එකේ චුට්ටක් විතර අර නිකන් බ්ලර් වෙච්ච ගතියක් තියෙනවා. ඒත් එක්ක මේගොල්ලොන්ගේ අර බැච් නම්බර් එක වගේ එක ගහලා තියෙන්නේ බෝතලේමයි. ඒත් එකම අපි මේ විදිහට ටර්න් කරලා බැලුවොත් එකම විදිහට ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන්නේ. කිසිම වෙනසක් නැහැ. අකුරෙන් අකුර වචනෙන් වචන හැමදේම එකයි. ඔරිජිනල් එකේ බැච් නම්බර් එක තියෙන්නේ මෙන්න මෙතන. ඒක print එකක් විදිහට එන්නේ. බොටල් එකට නෙමෙයි ස්ටිකර් එකට print එකක් විදිහට තමයි එන්නේ. ඔව්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ දේවල් දැන් ඕඩිනරි එකනොත් අවුරුද්දෙන් අවුරුද්ද වගේ ඒගොල්ලෝගේ පැකේජින් වෙනස් කරනවා. ඉතින් ඒකත් එක්ක අපිට හරි අමාරුයි කියන්න. ස්පෙસિෆිකලිම මෙන්න මේකේ තියෙන මෙන්න මේ දේ තමයි ඔරිජිනල් එක, මේ දේ තමයි ෆේක් එක කියලා අපිට හඳුනගන්න හරිම අපහසුයි. එකම දේ ඇවිල්ලා ඔයගොල්ලන්ට ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එකෙන්, print එකේ ක්වොලිටි එකෙන් තමයි ඇත්තටම හොයන්න පුළුවන් ඔරිජිනල්ද ෆේක්ද කියලා. ඉතින් මේ ඔරිජිනල් ෆේක් එක මේ විදිහට අතට දාලා බැලුවහම සාමාන්‍යයෙන් ෆේක් එක ටිකක් දියරමය ගතියයි. හරි ඉක්මනට මේක මේ වතුර වගේ මෙහෙම ඩ්‍රිප් වෙනවා. ඔරිජිනල් එක එහෙම නැහැ. ඔරිජිනල් එක තමයි මේ පැත්තේ තියෙන්නේ. ඔරිජිනල් එක ටිකක් thickness එකෙන් වැඩි. ඉතින් ඇත්තටම මේ ෆේක් එකේ මොනක් තියනවද කියලා වක්වත් දන්නේ නැහැ. මේ අතට ඒක නම් ඇත්තටම නිකන් වතුර වගේ ඇත්තටම. කිසිම මේ ක්වොලිටි එකක් නැහැ. ඒක ගාද්දිම තේරෙනවා. සුවඳකුත් නැහැ. දැන් අනිත් එකේ අපේ ඔරිජිනල් නයිසිනමයිඩ් එකේ මේ අර thickness එක තියෙනවා. මේ සාමාන්‍යයෙන් මේ විදිහට ටැකි thickness එකක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ ෆේක් එකේ ඇත්තටම ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද කියලා නම් කිසිසේත්ම දන්නේ නැහැ. ඉතින් ඇත්තටම තමන් මිලදී ගන්න ස්ථානය ෂුවර් තැනකින් ගන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ. හරි. අපි ඊළඟට අපි බලමු තවත් ප්‍රසිද්ධ සීරම් එකක් තමයි මෙන්න මේ ඇල්ෆා බියුටින් කියන්නේ. ඒකෙත් මගේ අතේ තියෙන ෆේක් එකයි ඔරිජිනල් එකයි. අපි බලමු වෙනස්කම්. මෙන්න මේ විදිහට බැලුවොතින් එහෙම දැන් මේ දෙකේ නම් ඔයාට ඇත්තටම හොයන්නම අමාරුයි. ඇත්තටම දෙකම පැකේජින් එකෙන් බැලුවත් එකම විදිහයි. ඔරිජිනල් එකේ ඕගලන්ට පේනවා පැකේජින් එක ගත්තොතින් එහෙම බොක්සස් දෙක චූටි වෙනසක් තියෙනවා. නිකන් ෆොන්ට් එක නිකන් අර පැකේජින් එකේ පාට චුට්ටක් වෙනස්. ෆොන්ට් එක නම් එම්මම විදිහයි. වෙනසකට තියෙන්නේ බොක්ස් එකේ අර ඔරිජිනල් එක හරියට ප්ලේස් වෙලා තියෙනවා. මේක හරියට මැද්දට වෙන්න. ෆේක් එකේ මෙන්න මේ පැත්තට ගිහිල්ලා ටිකක් තියෙන්නේ. ඉතින් අර නැවතත් කියන්න තියෙන්නේ පැකේජින් එකේ ක්වොලිටි එක තමයි. මෙන්න මේ විදිහට කොම තුන් පැත්තම අපි හතර පැත්තම බැලුවොත් එකම විදිහයි. වෙනසකට තියෙන්නේ මේ ෆොන්ට් එකේ තමයි තියෙන්නේ. එකම විදිහයි අකුරෙන් අකුර වචනෙන් වචන හැමදේම එකම විදිහට තියෙන්නේ. බාකෝඩ්ස් දෙක ඇත්තටම එකම බාකෝඩ් එක තියෙන්නේ. කිසි වෙනසක් නැහැ. අර බැච් නම්බර් එක තමයි වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් අපි මේ තියෙන්නේ බොටල්ස් දෙක බලන්න. ඇත්තටම මේ දෙක එකම වගේ කිසිම වෙනසක් නැති තරම් තියෙන්නේ. අපි බොටල්ස් දෙක ළඟට බැලුවොත් එම් පැකේජින් එකෙන් ඔයාලට පේනවා ඇති බලන්න නැවතත් අර print එකෙන් තමයි කියන්න පුළුවන්. ordinary එකේ original එකේ print එක හරිම clear bold විදිහට තමයි තියෙන්නේ. අර alpha butene කියලා තියෙන එක උනත් හොඳට highlight වෙන්න ඒගොල්ලෝ print කරලා තියෙනවා. අර fake එකේ හොඳටම තේරෙනවා ඒක කිසිම මේ quality එකකට නෙමෙයි print කරලා තියෙන්නේ කියලා. ඉතින් පිටිපස්ස බැලුවත් මේ එකම content එක එකයි.
ඇත්තටම මේ බෝතලේ ගත්තොත් එහෙම වෙනස බෝතලේ ගත්තොත් එහෙම ඔරිජිනල් එකේ බොටල් එක ඇත්තටම මේ අර සුදු පාට ගතියකින් තියෙන එකක්. ෆේක් එකේ බොටල් එකත් පේනවා. ඒ කියන්නේ ක්වොලිටි එකක් නැහැ. ඒක මේ ග්ලාස් බොටල් නිකන් ග්ලාස් බොටල් එකක් කියලා. අනිත් එක ඇවිල්ලා දැන් අපි මේක ප්‍රොඩක්ට් එක වයිස් ටෙස්ට් අවුට් කරලා බැලුවොත් මෙහෙම බැලුවොත් එම ඔයගොල්ලන්ට පේනවා ඇති කලින් නයිසිනමයිඩ් එක වගේමයි ෆේක් එක හරි ඉක්මනට දියයි. ඒක හරි ඉක්මනට ඩ්‍රොප් වෙනවා. ඔරිජිනල් එක ඊට වඩා thickness එකකින් වැඩි. ඉතින් ඔයාලට දැන් පේන්නේ නැති ඔරිජිනල් එකයි ෆේක් එකයි අරන් බැලුවම බැලුවටම අපිට ගොඩාක් ලොකු වෙනස්කම් ගොඩාක් එහෙම කියන්නට අපහසුයි. ගොඩක් වෙලාවට බොටල් එකේ වෙනස්කම කියන්නේ ක්වොලිටි එක තමයි අතරම හොයන්න පුළුවන් පැකේජින් එකේ පවා. ඒ කියන්නේ ෆොන්ට් වල තියෙන වෙනස්කම් ඒත් එකම බොටල්ස් වල තියෙන වෙනස්කම් ගොඩක් වෙලාවට මේ ෆේක් එකේ ඔයාලට පේන්නේ නැති බොටල් එක අර මේ ක්ලියර් බොටල් එකකට සමාන වෙන්න තමයි තියෙන්නේ. ගොඩාක් අර බ්ලර් කරලා නැහැ. හැබැයි ඔරිජිනල් එකේ එහෙම නැහැ. හොඳටම අර සුදු පාට බ්ලර් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ වෙනස්කම් තමයි අත්‍තරම බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩාක් ආයතන වලින් දැන් ගොඩාක් පේජස් වලින් එහෙම ගොඩාක් මේ ප්‍රොඩක්ට්ස් ලංකාවට ගෙන්නනවා. ඉතින් මේක නොදැනුවත්වද දැනුවත්වද දන්නේ නැහැ. කොහොම හරි ෆේක්ස් ගොඩකුත් ලංකාවෙත් තියෙනවා. ඉතින් එතකොට මෙතනදී වෙන්නේ ඔයා ෆේක් එකක් මෙලදී ගත්තම අපි දන්නේ නැහැ මේ නිෂ්පාදනයන් වල අන්තර්ගතයේ මොනවාද තියෙන කියලා. එතකොට ඔයා බලාපොරොත්තු වෙන රිසල්ට්ස් එක නැති වෙන්න පුළුවන්. ඒත් එකම හැමට කිසිම දෙයක් නොවෙන්නත් පුළුවන්. හැබැයි ඒ වගේම මේවල අන්තර්ගතවල මොනවා තියෙනවද කියලා අපි දන්නේ නැති නිසා හැමට ව්‍යාකූල තත්ත්වයන් උනත් ඇති වෙන්නට පුළුවන්. ඉතින් ඒක නිසා මම කියන්නේ අනිවාර්යයෙන්ම නිෂ්පාදනයක් මෙලදී ගන්නකොට අනිවාර්යෙන් ඔන්ලයින් පේජ් එකකින් නම් ඔයා ගන්න. ඔයාට කියන්න අමාරුයි මේක මේ මට එවලා බලන්න නැත්නම් ෆොටෝස් එවන්න කියලා කියන්න බෑ. ඉතින් ෆොටෝ එකක් එවුවත් ඇත්තටම හොයාගන්න අපහසු නිසාම ගොඩක් වෙලාවට වගකීමක් තියෙන තැනකින්ම ඔයා මෙලදී ගන්නවා නම් ඒක ඉතාමත්ම වටිනවා. ඉතින් ඔයාලට මේ නිෂ්පාදනයන් බය නැතුවම මෙලදී ගන්න පුළුවන්. මම හැමදාම වගේ මේ ආයතනය ගැන සඳහන් කරනවා. Glow Girls කියන page එකෙන් ඔයගොල්ලන්ට ඉතාමත්ම පහසුවෙන් මෙලදී ගන්න පුළුවන්. දැන් Glow Girls කියන page එකත් ගොඩාක් අය ඒ නමින්ම පටන් අරගෙන තියෙනවා. ඉතින් ඒක නිසා සැලකිලිමත් වෙන්න. මෙන්න මේ logo එක චුට්ටක් බලන්න ඔයගොල්ලෝ මෙලදී ගන්න කලින් ඒගොල්ලොත් එක්ක කතා කරන්න. ඔයගොල්ලන්ට ඒගොල්ලන්ගේ මේ නිෂ්පාදනයන් ගෙන්නන්නේ authorized dealers ළගෙන් කියලා ඔයගොල්ලන්ට ඔප්පු කරන ලිපියක් පවා ඒගොල්ලන්ට එවීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ දේවල් මිලදී ගන්නකොට සැලකිලිමත් වෙන්න. මොකද තමන් ගෙවන මුදලට සරිලන වටිනාකමකින් යුත් නිෂ්පාදනයන්ද මිලදී ගන්න කියලා අනිවාර්යෙන් හොයලා බලන්න. ඉතින් Glow Girls ආයතනය ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන් පහසුම විදිය මෙන්න මෙතන තියෙන නම්බර් එක. ඔයගොල්ලන්ට පුළුවන් මේ ලයින් එකට කෝල් කරන්න. ඒගොල්ලන්ට මෙසේජ් කරන්න. එතකොට මේ නිෂ්පාදනයන් ගැන වැඩි විස්තර ඔයගොල්ලන්ට දැනුවත් වෙන්නට පුළුවන්. ඉතින් පරිස්සම් වෙන්න. මොකද වෙනද පොලේ ගොඩාක් ෆේක් නිෂ්පාදන තියෙනවා. මේ නිෂ්පාදනයන් පමණක් නෙවෙයි මේ බ්‍රෑන්ඩ් එක යටතේ එන ගොඩාක් නිෂ්පාදනයන් එනවා. ඉතින් මේ නිසා තමන් මෙලදී ගන්නා පාණ්ඩ හරි ඔරිජිනල් ප්‍රොඩක්ට්ස්ද කියලා දැනගෙන වගකීමක් ඇති ස්ථානයකින් මෙලදී ගන්නත් වග බලා ගන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න නැති ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්මම channel එක subscribe කරන්නත් අපිට කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.